නීතිය රකින්න ඉන්නම නීතිය කඩද්දි මිනිස්සු කොච්චර අසරණ වෙනවද? IMDb ගේ 7.8ක් වෙනි ඉහළාගයක් ලබා ගන්න වගේම පටන් ගත්ත වෙලේ ඉඳන් කිසිම කම්මැලිකමක් නැතුව බලන්න පුළුවන් ඩ්‍රාමා ඇන් ත්‍රිලර් යන කාණ්ඩයන්ට අයත් වෙන 2025 වර්ෂයේ නිකුත් වුණු තුඩරම් කියන මලයාලම් මූවි එක තමයි අද අපි ඔයාලට අරන් ආවේ. හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. වැඩි කතා නැතුව අපි යමු මූවි එක බලන්න. පටන් ගද්දීම පෙන්නනවා ආපදා රථ කීපයක් හරිම කලබලෙන් කන්දක් උඩට යනවා. මෙයාලා මේ යන්නේ කන්දක් නායකී තැනකට. එතන මිනිස්සු බේරගන්න. මෙතනදී එක නිලධාරියෙක්ට ඇහෙනවා කෙනෙක් මාව බේරගන්න කියලා කෑ ගහනවා. මේ නිලධාරියා ගිහින් අනිත් අයටත් කතා කරලා ඔහුව බේරගන්නවා. ඊට පස්සේ එතනින් යන්න හදනකොට ඒ නිලධාරියා දකිනවා යම් දෙයක්. ඔහු බය වෙලා අනිත් හැමෝටම කතා කරනවා එතනට. මොකක්ද එතන තියෙන්නේ? මේ කොටස මතකේ තියාගන්න. ඔන්න දැන් තමයි මේ කතාව හරියටම පටන් ගන්නේ. මේ කතාවේ ප්‍රධාන චරිතය තමයි ෂන්මුග. ඔහු ඇවිල්ලා කුලීරත රියදුරේ. තමන්ගේ පැරණි කාර් එකේ රැකියාව කරන මොහු ඒ කාර් එකට තියෙන පුදුම ආදරය. ෂන්මුගන් නැයි මෙච්චර කාර් එකට ආදරය කියලා මේ කතාව මැදදී අපිට දැනගන්න පුළුවන්. මේ ඉන්නේ පාවි, ෂන්මුගන්ගේ පුතා. පාවි හොස්ටල් එකේ නැවතිලා තමයි ඉගෙන ගන්න. ෂන්මුගන්ට හැමෝම කියන්නේ බෙන්ස් කියලා. ඉතින් මෙතනින් එහාට අපි යාට බෙන්ස් කියලා කියමු. බෙන්ස් මේ ඇවිල්ලා ඉන්නේ පාලිව නිවාඩුවට ගෙදර එක්කන් යන්නේ. මේ ඉන්නේ බෙන්ස්ගේ නෝනා ලලිතා. යා දැන් නම් මේ කෝල් කරන්නේ ටිකක් තරහ ගිහින්. තුවට ඔන්ලයින් ක්ලාස් කරන්න අරන් දීපු ෆෝන් එකේ හැමතිස්සෙම කසුකුසු ගගා කියවෙනවා කියලා තමයි මේ බෙන්ස්ට කෝල් කරලා කියන්නේ. පොඩි රණ්ඩු වුණාට මෙයාලා හරිම සතුටින් ඉන්න පවුල. මේ ඉන්නේ බෙන්ස්ගේ සටන් ගුරුවරයා. බෙන්ස් ගොඩක් ගරු කරන කෙනෙක් තමයි මේ මාස්ටර්. මාස්ටර්ගේ කෝල් එක කට් කරද්දිම මෙතනට පාවි එයාගේ යාළුවෝ ටිකකුයි එනවා. අතන ඉන්න කිරන් කියන යාළුවා බෙන්ස්ගේ මේ පරණ කාර් එකට ගොඩක් කැමති වෙනවා. හැබැයි ඉතින් පාවි නම් කියන්නේ මේකට ගූ ගොඩක් කියලා. පාවි එයාගේ යාළුවෝ ටිකයි කෑම කන අතර බෙන්ස්ගේ යාළුවෙක් ඇවිල්ලා බෙන්ස් පොඩි ඩ්‍රින්ක් එකක් දාන්න එළියට එක්කන් යනවා. ඊට පස්සේ බෙන්ස් දකිනවා එයාගේ කාර් එක කවුද අරන් යනවා. අයියෝ මගේ වාහනේ කියලා බෙන්ස් යාළුවවත් දාගෙන බයික් එකෙන් කාර් එක පස්සෙන් යනවා. කාර් එක අරන් යන්නේ පාවිගේ යාළුවා කිර. කාර් එකට තියෙන ආසාවට යාළුවොත් එක්ක කාර් එක අරන් යද්දි තමයි බෙන්ස් දකින්නේ. බෙන්ස් පස්සෙන් එනවා දකින්න කට්ටිය කලබල වෙලා කාර් එක හප්ප ගන්නවා. මෙතනදී බෙන්ස්ට තරහ ගිහින් පාවිට කම්මුලට පාරක් ගහනවා යාළුවා ඉස්සරහම. ඊට පස්සේ බෙන්ස් මේ හැප්පුණු කාර් එක ගෑරේජ් එකට දානවා හදන්න. මේ ඉන්නේ මනිය. මෙයා තමයි වාහනේ හදන්නේ. මේ මනියෙන්ම හොඳට මතක තියාගන්න. බෙන්ස් පාවිට කතා කරන්න හැදුවොත් පාවි ගොඩක් අවුලෙන් ඉන්න නිසා ඒ එක කෝල් එකටවත් ආන්සර් කරන්නේ නැහැ. බෙන්ස් පාවිට වොයිස් මැසේජ් එකක් යවනවා. ඒ වෙලාවේ පීඩනයේට මට සමා වෙන්න පුතේ. වා කොහෙද? මට සමා වෙන්න. පාවි මේ මැසේජ් එක රිප්ලයි කරන්න හැදුවත් ආයේ මැසේජ් එක රිප්ලයි නොකර ඉන්නවා. ගරාජ් එකේ ඉන්න බෙන්ස්ට මාස්ටර්ගෙන් කෝල් එකක් එනවා. හැබැයි ඒ කතා කරන්නේ බෙන්ස්ගේ යාළුවෙක්. මෙතනදී මාස්ටර් නැති වුණා කියන පණිවිඩය දෙන්න තමයි යාළුවා කෝල් කරන්නේ. මාස්ටර් ගොඩක් ආදරය කරපු බෙන්ස් එයාගේ යාළුවෙක්ගේ වාහනයක මාස්ටර්ගේ ගෙදර යනවා. මාස්ටර්ගේ අවසන් කටයුතු ඉවර කරලා බෙන්ස්ව ගන්න යාළුවෙක් එනවා. ඒ යාළුවා බෙන්ස්වත් එක්කගෙන කෙලින්ම යන්නේ පොලිසියට. හැබැයි කිසිම දෙයක් නොදන්න බෙන්ස් දකිනවා එයාගේ කාර් එක පොලිසියේ තියෙනවා. මේ ඉන්නේ SI බෙනි. වාහනේ හදන්න දාපු ගරාජ් එකේ මනියෙන් කාර් එකෙන් මත්ද්‍රව්‍ය අරන් යද්දි අල්ලගෙන තමයි වාහනේ පොලිසියට ගෙනත් තියෙන්නේ. මේ SI බෙනි ගොඩක්ම තරහින් ඉන්නේ මනියෙන් SI ගේ මූණට හොඳ පාරක් ගහලා තමයි පැනලා ගිහින් තියෙන්නේ. වාහනේට පනවගේ ආදර කරපු බෙන්ස් වාහනේ ආපහු ගන්න ගොඩක් උත්සාහ කරනවා. හැබැයි SI බෙනි නම් ගොඩක් විරුද්ධයි මේ වැඩේට. බෙන්ස්ට රැට නිින්ද යන්නෙත් නැහැ මේ වුණ දේ නිසා. බෙන්ස් මහරයන් පොලිසියට යන වාහනේ ගන්න පුළුවන්ද කියලා බලන්න. මෙතනදී අපිට පෙන්වනවා SI බෙනි පොලිසියේ තියෙන රතු පාට පල්ස් බයික් එකක හොරෙන්ම නම්බර් ප්ලේට් ගලවනවා. මේ ඉන්නේ ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්. බෙන්ස් පොලිසිය ඇතුළට ඇවිල්ලා ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්ව හම්බ වෙනවා. මගේ හදවතින්මයි කියන්නේ සර්. මම මේ වාහනේ කිසිම වැරද්දක් කරේ නෑ. ඇත්තමයි සර්. ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් එක කතා කරන බෙන්ස් කොහොම හරි වාහනේ අරගන්න ඔහු කැමති කරගන්නවා. ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් මෙතනදී ගොඩක් කරුණාවන්තව බෙන්ස්ට උදව් කරනවා. ඊට පස්සේ ඉන්ස්පෙක්ටර් SI බෙනීට කියනවා ඔයා ගිහින් වාහනේ යාඩ් එකෙන් අරන් දෙන්න කියලා. මෙතනදී SI බෙනී ගොඩක් බය වෙනවා කියලා අපිට පෙන්වනවා. වාහනේ යාඩ් එකෙන් අරන් ආවොත් SI වාහනේ බෙන්ස්ට දෙනවට නම් පොඩ්ඩක්වත් කැමති නෑ. කොහොම හරි බෙන්ස් වාහනේ යතුරුත් තරම් වාහනේට නගින්න හදනකොටම ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් අහනවා හයර් එකක් යන්න පුළුවන්ද කියලා. වාහනේ ආපහු ගන්න උදව් කරපු ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් අහද්දි ඉතින් බෑ කියන්න බෑනේ. පොලිසියෙම වැඩ කරන සුදීෂ්ගේ නංගිගේ වෙඩින් එකට යන් කියලා තමයි SI බෙනීවත් දාගෙන මෙයාලා දැන් මේ යන්නේ. වෙඩින් එක ඉවර වෙලා ඉන්ස්පෙක්ටර් බෙන්ස්ට කියනවා අපේ සුදීෂ්ගේ නෑදෑ සහෝදරයෙක්ට ගොවිපලක් තියෙනවා. අපිට හෙට යන්න ඕනේ කියලා. බෙන්ස්ගේ නම් ලොකු කැමැත්තක් නෑ මේ ගමනට. කොහොම හරි මෙයාලා සුදීෂත් එක්කන් ගොවිපලට යන්න පිටත් වෙනවා. මේ යන අතරමඟ බෙන්ස් එයාගේ කතාව කියනවා.
අම්මයි තාත්තයි නැති වුණාට පස්සේ සිනමා විශ්වයට හොයලා මදුරාසියට ගිහින් ඒ පළනි මාස්ටර් එක්ක මම සටන්කරුවෙක් විදියට එකට වැඩ කළා. වාහනේ හයර් ගියාට මේ බෙන්ස් ෆිල්ම් 55ක 60ක විතර රඟපාලා තියෙන සටන් නළුවෙක් කියලා බෙන්ස් මෙතනදී කියනවා. එක දෙඹල ෆිල්ම් එකක ක්‍රියාදාම කොටසක් කරද්දි සිද්ධ වුණ අනතුරකින් බෙන්ස් බේරගෙන තියෙන එයත් එක්ක එකටම හිටිය අම්බු කියන යාළුවා. හැබැයි ඒ වෙලාවේදී බෙන්ස් බේරගන්න ගිහින් අම්බු මැරෙනවා. ඒක ලොකු කේස් එකක් වෙලා සිනමා වැඩ නැති වුණා කියලා තමයි බෙන්ස් මෙතනදී කියන්නේ. මම මේ පදින්නේ මාස්ටර් දීපු වාහනේ සර්. ඉතින් මේක හුඟක් මතකයන් තියෙන වාහනයක් මට. මෙන්න මේ හේතුව නිසා තමයි බෙන්ස් මේ වාහනයට ගොඩක් ආදරය කරන්නේ. මෙහෙම දිගටම යනකොට වාහනේ පොඩි ප්‍රශ්නයක් කළා තැනක නවත්තනවා. එතනදී ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් දකිනවා කන්ද උඩ මොකක් හරි උත්සවයක් තියෙනවා කියලා. මේ වෙලෙත් SI බෙනීනා වාහනේ ඇතුළේ ඉඳන් හොඳටම බොන ගමන් තමයි ඉන්නේ. එක තැනකදී ඉන්ස්පෙක්ටර් සුදීෂ්ගෙන් අහනවා මෙතනින් වමට ගියොත් අර උත්සවයේ තියෙන තැනට යන්න පුළුවන්ද කියලා. සුදීෂ් නම් දන්නේ නැහැ කිව්වොත් එයාලා ඒ පාරෙන් යනවා. ගල් මුල් උඩින් වගේම කැලෑ මැදින් යන්න තියෙන මේ පාර යන්න බෙන්ස් නම් වැඩි කැමැත්තක් දක්වන්නේ නැහැ. ඔහොම ගොඩක් දුර ආවත් බෙන්ස්ට මේ ගමනට තිබුණ අකමැත්තේ හින්දා වාහනේ නතර කරලා ඔයාලට ඕන නම් ජීප් එකක් කතා කරන් යන්න. නැත්තම් ඇවිදිනවා නම් මාත් තනියට එන්න කියලා තරහෙන් කියනවා කට්ටියටම. මෙතනදී ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් ඇයි මේ එන්න හේතුව කියලා කියනවා. සුදීෂ්ගේ කසාද බඳින නංගිත් එක්ක සම්බන්ධයක් තිබුණු කොල්ලෙක් වෙඩින් එකට ඇවිත් වෙඩින් එක කඩාකප්පල් කරනවා කියලා තර්ජනය කළාලු. ඉතින් පොලිසියටම තර්ජනය කරාම කොහොමද කියලා හිතාගන්නු. මෙයාලා ඒ කොල්ලව කතා කරන්න කියලා පැත්තකට එක්කන් ගිය වෙලේ සුදීෂ්ගේ තාත්තා ඇවිල්ලා ඒ කොල්ලව මැරුවා කියලා තමයි ඉන්ස්පෙක්ටර් කියන්නේ. දැන් ඒ කොල්ලගේ මිනිය වාහනේ ඩිකියේ තියනවා කියලා බෙන්ස්ට කියනවා. මෙතනදී බෙන්ස් ගොඩක් බය වෙලා කලබල කරලා ඩිකිය අරින්න උත්සාහ කරනවා. හැබැයි ඉන්ස්පෙක්ටර් ඒකට ඉඩ දෙන්නේ නැහැ. ඔහු බෙන්ස්ට තර්ජනය කරලා බෙන්ස්වත් වාහනේට දාගෙන ආයෙත් ගමන යන්න පිටත් වෙනවා. ඔහොම ගොඩ දුරක් කැලේ ඇතුළට ගිහින් වාහනේ නතර කරලා SI බෙනී ඉන්ස්පෙක්ටර්යි සුදීෂුයි එකතු වෙලා වාහනේ තිබුණු බොඩි එකත් අරන් කැලෑව ඇතුළට පයින්ම යනවා. මෙතනදී බෙන්ස් දකිනවා ගෝණියෙන් උතු බොඩි එකේ කකුලක් විතරක් එළියට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ කට්ටිය ආයෙත් එන්න පිටත් වෙනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා පහෝදා උදේ බෙන්ස් නැගිටින්නේ කාර් එක ඇතුළේ ඉඳලා. බෙන්ස් ඉන්නේ නම් හොඳටම කලබල වෙලා. තමන්ගේ කාර් එකේ කවුද කියලාවත් දන්නේ නැති බොඩි එකක් ගිහින් කැලේට දාපුවම කවුද ඉතින් කලබල වෙන්නේ නැත්තේ. බෙන්ස් ගේ ඉස්සරහා බිම වාඩි වෙලා ඉදි දකිනවා ගෙදර බල්ලා කාර් එකේ ඩිකිය පැත්ත බල දිගටම බුරනවා. බල්ලට මොකක් හරි ඉව වැටලා කියලා බෙන්ස්ට තේරෙනවා. බෙන්ස් බයෙන් ගිහින් කාර් එකේ ඩිකිය අරිනවා. ඩිකියේ තියෙන කාපට් එකේ හොඳටම ලේ. ඒ වගේම ඩිකිය ඇතුලේ පර්ස් එකක් වැටලා තියෙනවා කියලා බෙන්ස් දකිනවා. බෙන්ස් මේ පර්ස් එක අතට ගද්දිම ලලිත එනවා දකිනවා. බෙන්ස් බය වෙලා පර්ස් එක වත්තට විසි වෙනවා. ගොඩක් කලබල වෙලා ඉන්න බෙන්ස් ආයිත් පොලිසියට එනවා ඉන්ස්පෙක්ටර් හම්බෙන්න. බෙන්ස්ට ඕනේ මේ මැරුම් කෙනා කවුද කියලා දැනගන්න. කිසිම දෙයක් දැනගන්න ලැබෙන්නේ නැති බෙන්ස් ආපහු ගෙදර එනකොට දකිනවා මනියෙන්ගේ අම්මයි තාත්තයි පොලිසියට එනවා. එතකොට බෙන්ස්ට මතක් වෙනවා SI බෙනීට ගහපු එකට මනියෙන්න මරනවා කියලා තර්ජනය කරපු එක. දැන් බෙන්ස්ට හිතෙන්නේ මේ බොඩි එක මනියෙන්ගේ කියලා. ගෙදර ඇවිල්ලා කල්පනා කර ඉන්න බෙන්ස්ට ලලිතා කියන පුතාට කෝල් කරලා කතා කරන්න කියලා. ඇත්තටම එදා පාවිට ගහපු කම්මුල් පාරෙන් පස්සේ මේ දෙන්න තාම කතා කරලා නැහැ. ලලිතා හිතන්නේ පුතත් එක්ක ඇති වුණු ප්‍රශ්න නිසායි බෙන්ස් මෙහෙම කතා නොකර ඉන්නේ කියලා. හැබැයි ඇත්තටම එහෙම නෙමෙයි. මේ බොඩි එකේ ප්‍රශ්න නිසා තමයි බෙන්ස් මේ විදිහට ඉන්නේ. ඊට පහුවදා බෙන්ස් යනවා පාවිව හම්බෙන්න හොස්ටල් එකට. ඒත් එතනින් දැනගන්න ලැබෙනවා පාවි ඒ වෙද්දිත් හොස්ටල් එකේ නැහැ කියලා. පාවිගේ යාළුවා කිරන් කියනවා එයා දවස් දෙකකට කලින් හොස්පිටල් කේස් එකක් කියලා ගියා. බෙන්ස්ට මෙතනදී අමුත්තක් තේරෙනවා. එයා යනවා පොලිසියට පාවි අතුරුදහන් එයාව හොයන්න උදව් කරන්න කියලා ඉන්ස්පෙක්ටර්යි XP බෙනීටයි කියන්නේ. අහුවෙන හැම එකම ගහලා සිහිනතුව කොහේ හරි ගිහින් වැටිලා ඇති. සිහිය ආවම දවස් දෙක තුනකින් පස්සේ ගෙදර එනවා. මේවා සාමාන්‍ය දේවල් කියන ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් පාවගේ අතුරුදහන් වීම වැඩි ගණන් ගන්න නැති ස්වභාවයක් තමයි අපිට මෙතනදී පෙන්වන්නේ. ඉන්ස්පෙක්ටර් බෙන්ස්ට කලබල වෙන්නේ නැතුව පැමිණිල්ලක් දාලා ගෙදර යන්න කියලා කියනවා. කොලේජ් හොස්ටල් එකේ ඉඳන් රතුපාට පල්ස් බයික් එකේ ආවයි කියන පාවි අතුරුදහන් කියලා පැමිණිල්ල සටහන් කරනවා. පොලිසියෙන් ආපහු එන්න හදන බෙන්ස් දකිනවා රතුපාට පල්ස් බයික් එකක් පොලිසිය යාඩ් එකේ දාලා තියෙනවා. බෙන්ස් ඒක ගැන SI බෙනීගෙන් ඇහුවාම SI බෙනී කිව්වේ මේක මාස 2-3ක් තිස්සේ මේ යාඩ් එකේ තියෙන වාහනයක් කියලා. ඊට පස්සේ බෙන්ස් ගෙදර ආවත් බෙන්ස්ට මේ ගැන පොඩ්ඩක් සැකයි. බෙන්ස් එදා ඩිකියේ තිබිලා හම්බුණු පර්ස් එක හොයන්න පටන් ගන්නවා. ඒ පර්ස් එක හම්බුනොත් එදා මැරුණ කෙනා කවුද කියලා හොයාගන්න පුළුවන් කියලා බෙන්ස් හිතනවා. වත්තේ තිබිලා බෙන්ස්ට පර්ස් එක හම්බෙනවා. පර්ස් එක අතට අරන් බලන බෙන්ස් මෙතනදී ගොඩක් කලබල වෙනවා. පර්ස් එක ඇතුලේ තියෙන පාවිගේ ෆොටෝ එකක් වගේම ඩ්‍රයිවිං ලයිසන් එක. එදා තමන්ගේ කාර් එකේම කැලේට ගිහින් දැම්ම බොඩි එක පුතාගේද කියලා බෙන්ස් තාම දන්නේ නැහැ. මේ හැමදේම දැනගන්න බෙන්ස් මහරෑම සුදීෂ්ගේ ගෙදර ගිහින් සුදීෂ්ව පැහැර ගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා ෆිල්ම් එකේ මුලින්ම පෙන්නපු නායෑමේ සිදුවීම. මේ නායෑම සිදු වුණ කන්දර තමයි එදා ඉන්ස්පෙක්ටර් ඇතුළු කට්ටිය බොඩි එක ගිහින් දාන්නේ. මේ නායකයා තැනට ආව නිලධාරියෙක් ඉතාම අහම්බෙන් තමයි මේ බොඩි එක දකින්නේ.
කටගෙට ගහපු ගෝනියකින් අතකුයි කකුලකුයි එළියට ඇවිත් තියෙනවා මේ නිලධාරියා දකිනවා. ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් සහ SI බෙනි හොඳටම කලබල වෙලා තමයි දැන් ඉන්නේ. මරණ පරීක්ෂණ වාර්තාව එන්න කලින් පැනගන්න ඕනේ කියන ඉන්ස්පෙක්ටර් සුදීෂ්ට කෝල් කරනවා. සුදීෂ් කෝල් ආන්සර් කරන්නේ නැති නිසා SI බෙනි සුදීෂ් හොයන්න ගෙදර යනවා. SI බෙනි දැනගත්ත විස්තර එක්ක එයාලා දැනගන්නවා බෙන්ස් ඇවිල්ලා සුදීෂ් එක්කන් ගිහින් කියලා. මරණ පරීක්ෂණ වාර්තාවත් එනවා මේ අතරේ. මේ පොලිසිය අතුරුදහන් පැමිණිල්ලකට මේ බොඩි එක මැච් වෙනවා කියලා ඒගොල්ලෝ දැනගන්නවා. කොහොම හරි මේකෙන් බේරෙන්න හදන ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් බෙන්ස්ගේ ගෙදරට ගිහින් බෙන්ස්ගේ පුතාගේ අතර තිබුණු ප්‍රශ්නයකට බෙන්ස් මොකක් හරි පුතාට කරා කියන සැකේ පවුල ඇතුලේ පතුරවලා එනවා. ඒ වගේම නායකයා තනින් හම්බුණ බොඩි එක පාවික කියලා හිතනවා. ගෙදරින් කවුරු හරි ඇවිල්ලා බොඩි එක හඳුනගන්න කියලාත් මෙතනදී කියලා යනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා බෙන්ස් සුදීෂ් හිර කරන් ප්‍රශ්න අහනවා. ඒ සුදීෂ් කියන විදිහට එයත් ඒ කිසි දෙයක් දන්නේ නැතුව තමයි එදා කාර් එක නැගලා තියෙන්නේ. ඊට පස්සේ බෙන්ස්ට කතාව කියද්දි තමයි එයත් දැනගත්තේ කියලා. ඒ වගේම මේ බොඩි එක කාගේද කියලා සුදීෂ් දන්නේ නැහැ කියලා තමයි කියන්නේ. එතකොට බෙන්ස්ට මතක් වෙන එදා පොලිසියෙන් කාර් එක නිදහස් කරන් යන්න හදනකොටම SI බෙනි ඒකට විරුද්ධ වුණා වගේ මේ වෙලාවේ SI ඉන්ස්පෙක්ටර් කියනවා මිනිස්සු ඉස්සරහා වැඩ වෙන්න හදනවා. ඒක ඔයාගේ වැරද්ද. ඒ වාහනේ ඇතුලේ අර මංගල්ලේ කියලා කියනවා. බෙන්ස්ට මේ කියපු දේ මතක් වෙනවා. එතකොටම තමයි ගෙදර යන්න හදපු බෙන්ස් නතර කරන් හයර් එකක් යමු කියලා කතා කරන්නේ. සුදීෂ් මෙතන තිබ්බ ෆෝන් එකක් අරන් ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්ට හොරෙන්ම කෝල් එකක් කරන් තියනවා කියලා බෙන්ස් දකිනවා. මේ හැම දෙයක්ම ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් අහගෙන ඉඳලා තියෙනවා. බෙන්ස් ජෝර්ජ් එක කතා කරද්දී නම් කියන්නේ ඔයාගේ පුතා ආරක්ෂිතයි කියලා. බෙන්ස් නම් මේ කතාව එච්චර විශ්වාස කරන්නේ නැහැ. ඊට පස්සේ ඉන්ස්පෙක්ටර් එතනට එනවා. බෙන්ස් සුදීෂ්ව හිර කරන් ඉන්න තැනට. ඒත් එක්කම SI බෙනි බෙන්ස්ගේ නෝනවයි දුවයි පොලිසියට ගෙනල්ලා තර්ජනය කරන බෙන්ස් තමයි පුතාව මැරුවේ කියලා පිළිගන්න කියලා. ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් මෙතනදී කතාවක් කියනවා. ලලිත කලින් බැඳලා ඉඳලා තියෙන අන්බු කියන කෙනා. අන්බු තමයි බෙන්ස් රංගපාන කාලේදී බේරගන්න ගිහින් මැරුණේ. ඒ වගේම පාවි කියන්නේ ඇත්තටම අන්බුගේ දරුවා. පොලිසිය දැන් කතාව හදන්නේ පාවි කියන්නේ තමන්ගේ දරුවෙක් නෙමෙයි නිසා බෙන්ස් පාවිව මැරුවා කියලා. මේක ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් බෙන්ස්ට අටවපු උගලක් කියලා තමයි ජෝර්ජ් කියන්නේ. කොහොම හරි මෙතනට තව පොලිසිය ඇවිල්ලා බෙන්ස්ව අල්ලගන්නවා. ඉතින් බෙන්ස් මෙයාලා උසාවියට ඉදිරිපත් කරනවා. මේ අතර ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්ගේ විශ්‍රාම යාම සිද්ධ වෙනවා. ජෝර්ජ් මේ විදිහට බෙන්ස් වැඩිකාරය කරපු එක ගැන SI බෙනී වගේම සුදීෂුත් ඉන්නේ එච්චර හිත හොඳකින් නෙමෙයි. ජෝර්ජ් විශ්‍රාම යන දවසේ රෑ බෙන්ස්ව ඉවරයක් කරන්න ජෝර්ජ් ප්ලෑන් කරනවා. පොලිසිය ඉන්න හැමෝම එක එක වැඩවලට යවලා SI බෙනිව විතරක් තියාගන්න. වෙනත් පොලිස් ස්ථානයකින් සිවිල් පිට එන පිරිසක් තමයි බෙන්ස්ව මරන්න හදන්නේ. මෙතනදී SI බෙනී පායුව මැරුවේ ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් කියලා කියනවා. හැබැයි මරන්න හේතුව නම් කියන්නේ නැහැ තාම. ගොඩක් තරහින් ඉන්න බෙන්ස් ඊට පස්සේ බෙන්ස් මරන්න ආපු හැමෝටම ගහලා SI බෙනීවත් තරම් පොලිසියෙන් පැනලා යනවා. ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් බෙන්ස් හොයන්න බෙන්ස්ගේ ගෙදර ගියත් බෙන්ස් යන්නේ ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්ගේ ගෙදර. බෙන්ස් කියනවා ජෝර්ජ්ගේ දුව මැරුවා කියලා. හැබැයි බෙන්ස් දුවට මුකුත් කරලා නැහැ. කොහොම හරි බෙන්ස් ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් මරනවා මෙතනදී. මේ ඉන්නේ ඉන්ස්පෙක්ටර් ජෝර්ජ්ගේ දුව මේරි. ඊට පස්සේ අපිට පෙන්නනවා පායුවේ ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් මැරුවේ ඇයි කියලා. ජෝර්ජ්ගේ දුව මේරි පායුවේ එක්ක සම්බන්ධයක් තිබිලා තියෙනවා. මේක දැනගන්න ජෝර්ජ් මේරිටත් හොඳටම ගහලා ෆෝන් එකත් කුඩු කරනවා. ජෝර්ජ් පායුව පොලිසියට ගෙන්නගෙන හොඳටම ගහනවා. මෙතනදී පාවිට ගහන හෙල්මට් පාරකින් පාවි සිහි නැතුව වැටෙනවා. මේ වෙලාවේ පොලිසියේ ඉන්න SI බෙනී තව දෙන්නෙකුයි විතරයි. SI බෙනී පාවිගේ බොඩි එක බිම දිගේ කාටවත් නොපෙනෙන්න අරන් යද්දි පාවිට තාම පණ තියනවා කියලා දකිනවා. එතනට එන ජෝර්ජ් බෙනීගේ අතේ තිබුණු පාවිගේ ඇඳුම් වලින්ම පාවිගේ හුස්ම හිර කරලා මරලා දානවා. ඊට පස්සේ බෙනී පාවිගේ බයික් එකේ නම්බර් ප්ලේට් ගලවනවා පෙන්නනවා. ඒ වෙලාවේ බෙන්ස් පොලිසියට එනවා එයාගේ කාර් එක නිදහස් කරගන්න පුළුවන්ද කියලා ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් හම්බෙන්නේ. බෙන්ස් ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් එක කතා කරන මොහොතේ SI බෙනී හොරෙන්ම බොඩි එක ගෙනින් බෙන්ස්ගේ කාර් එකේ ඩිකිය දානවා. මේක ඇත්තටම අහඹු සිද්ධියක්. බොඩි එක දැම්මේ බෙන්ස්ගේ කාර් එකට කියලා දන්නේ නැති ඉන්ස්පෙක්ටර් ජෝර්ජ් බෙන්ස්ට කාර් එක අරන් යන්න කියන්නේ ඒ හින්දායි. පාවිව මරන්න හේතුව බෙන්ස්ට කියන්නේ පාවිව එක්ක ආදරෙන් හිටිය මේරි කියලා අපිට හිතන්න පුළුවන්. මොකද පාවිවගේ අවසන් කටයුතු වලටත් මේරි සහභාගී වෙනවා. අන්තිමට අපිට පෙන්නනවා බෙන්ස් පොලිසියෙන් උසාවියට අරන් එනවා. එතනදී මාධ්‍යවේදියෙක් අහනවා ඔයාද පුතාව මැරුවේ කියලා. ඒ වෙලාවේ බෙන්ස් කිව්වේ මගේ පුතාව මම මැරුවේ නෑ. මගේ පුතාව මරපුන්ව මම. එතනදී සම්පූර්ණයෙන්ම මේ කතාව අහන්න මාධ්‍යවේදියට අවස්ථාවක් නැති වෙනවා. ඒත් එක්ක මේ ෆිල්ම් එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් මේ වගේ සුපිරි ෆිල්ම් එකක් ආයෙත් බලන්න නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.